2323යි. කියන්නේ තව 800,000යි. හෙලෝ. Hello miss. හදිසි සැත්කමකට මුදල් ආධාර කරන්න කියලා පත්තරේ දැන්වීමක් තිබ්බා. අපි මේ ඒකට රුපියල් ලක්ෂයක ආධාරයක් කරන්න කියලා. ඔව්, ඒ අපේ තාත්තට. හරි මිස්. අපි දැන් සල්ලි දාන්න ඇවිත් ඉන්නේ. අපි සල්ලි දාපු ගමන් මිස්ට අංකයක් එයි. ඒ අංකය අපිට කියන්න පුළුවන්ද? හරි. ඔහොම ඉන්න මං බලලා කියන්නම්. 8යි 2යි දෙයියනේ, මේ මිනිස්සු සල්ලි දානවා කියලා තිබ්බ සල්ලි ටිකත් අරගෙන නේද? OTP අංකය නොහොත් ඔබ සිදු කරන ගනුදෙනුවට පමණක් අදාළව ඔබේ බැංකුව හෝ පේමන්ට් ඇප් එකක් විසින් ඔබට එවන රහස් අංකය ඔබට හැර අවශ්‍ය වන්නේ වංචාකාරයින්ට පමණයි. කිසි විටකත් එය වෙනත් පාර්ශවයකට ලබා දීමෙන් වළකින්න. දැනුවත් වන්න, මූල්‍ය වංචාවල බිල්ලක් නොවන්න.